Hello, welcome to SL Gemma Trading Academy YouTube channel. First you learn then you earn. Best trading education YouTube channel in Sri Lanka. Thanks for watching my videos. Good luck with your trading. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා SL Gemma Trading Academy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ ඔන්න අපේ course එකේ 4 වෙනි පාඩම විදියට අද පටන් ගන්න හදන්නේ. Bullish candle pattern වල හඳුනා ගැනීම තමයි අද කරන්න හදන්නේ. ඒක නිසා කලින් වීඩියෝ ටික නරඹපු ඔයාලා 4 වෙනි වීඩියෝත් එක්ක එකතු වෙනවා කියලා මම හිතනවා. එහෙම නැති කෙනෙක් ඉන්නවා නම් කලින් වීඩියෝ ටිකත් බලලා මේ වීඩියෝ එකත් එක්කත් එකතු වෙන්න. මොකද මේ හැම වීඩියෝ එකක්ම ඔයාලට අවශ්‍ය වෙනවා ඉස්සරහදී ට්‍රේඩින් පැටර්න් එකක් හදා ගන්නකොට. ඒක නිසා තමයි මම මේ එකින් එකට වීඩියෝ සීරීස් එකක් විදියට මේ පාඩම් මාලාව අරන් එන්නේ. ඉතින් එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි යමු බුලිෂ් පැත්තට තියෙන කැන්ඩල්ස්ටික් පැටර්න් මොනවද කියන එක හඳුනා ගන්න. හරි. ඉතින් අපි කලින් වගේම මගේ ජර්නල් මේ PDF එකට ආවා. ඉතින් PDF එකේ පළවෙනි බුලිෂ් පැත්තට තියෙන කැන්ඩල් පැටර්න් එක විදියට අපි මේ හැම පැටර්න් එක තෝර ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට කලින් වගේම මේකේ යටින් chart එක දාලා තියෙනවා. මේ හැම එකක් ආවම ඊළඟට මාකට් එකට මොකක්ද වෙන්නේ කියලා. ඉතින් මේ හැම පැටර්න් එකෙන්ම වෙන්නේ bullish bearish වෙන candle pattern එකක් bearish වෙන market එක bullish පැත්තට හැරෙන්න මේ candle pattern එකක් උවමනා වෙන එක තමයි මේක කාරණාවක් විදියට අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම කලින් bearish candle pattern භාවිතා කරද්දී කියලා දුන්නා එකින් එකට කොහොමද මේ bearish candle පාවිච්චි කරන්නේ සහ මේ වගේ trade ගන්නෙ කොහොමද කියන එක කියලා දුන්නා. ඉතින් ඒ වගේම ඉස්සරහට මේ වගේ ට්‍රේඩ් ගන්න හැටි සම්පූර්ණ විස්තරයක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඒක නිසා කලබල නොවි දැනට මේ bullish සහ bearish candle pattern ටික හඳුනා ගන්න. ඉතින් අද පාඩම bullish candle pattern. ඒක නිසා bullish candle pattern එක නිවැරදිව හඳුනාගෙන ඔයාලට පුළුවන් නම් අර මම කලින් කිව්වා වගේ පොතක මේවා සටහන් කරගෙන ඇඳලා කරලා වැඩේ පටන් ගන්න. එතකොට ඔයාලට ටිකක් මේක ඔළුවට යනවා වැඩි. ඉතින් ඒක නිසා අපි මේ විදියට වැඩේ කරන් යමු. ඉතින් අපේ දෙවෙනි candle pattern එක විදියට අපි use කරන්නේ inverted hammer කියන එක. ඉතින් මේ වගේම parallel දෙකක් තමයි කලින් bearish එකේ තිබුණේ. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එකක් බැලුවා නැත්නම් ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් පළවෙනි එක hammer pattern එක, දෙවෙනි එක inverted hammer කියන pattern එක. ඊට පස්සේ අපි යනවා ඊළඟ candlestick pattern වලට. ඉතින් තුන්වෙනි candle pattern එකට විදියට අපි bullish engulfing pattern එක මේ වගේ තෝරගන්න. ඉතින් ඔයාලට ඒකෙත් යටින් කොහොමද මේ bullish engulfing pattern එකක් හැදෙන්නේ සහ ඊට අදාළව දේවල් ටික විස්තර ටික තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේ PDF එකක් ඔයාලට හම්බ වෙනවා. ඉස්සරහදී එතකොට ඔයාලට මේක වැඩි විස්තර සටහන් කරගන්න පුළුවන්. ඉතින් අපේ හතරවෙනි candle pattern එක විදියට bullish harami කියන pattern එක තියෙන මෙන්න මේ වගේ. ඉතින් ඒක යටිනුත් bullish harami pattern එක reversal වෙන්නේ කොහොමද කියන එක ඔයාලට යටින් දාලා තියෙනවා. ඊට පස්සේ පස්වෙනි pattern එක තමයි pricing pattern කියන්නේ. ඒකත් ඔයාලට මේ විදියට අපි පෙන්눔 කරලා තියෙනවා. ඉතින් මේකෙදිත් bearish වෙන market එක bullish වෙන්න බලපාන candle pattern එක තමයි මේ pricing pattern කියන්නේ. ඉතින් මේකෙදි මට මුලින්ම පාඩම පටන් ගන්නකොට කියන්න අමතක වුණා candlestick pattern වල තනි candle pattern තියෙනවා, ද්විත්ව candle pattern තියෙනවා, ඒ වගේ ත්‍රිත්ව candle pattern තියෙනවා. ඉතින් ඒක නිසා ඒ candle pattern වල එක එක විදි තමයි මේ ඔයාලට දකින්නට ලැබෙන්නේ. ඉතින් අපි යමු ඊළඟ candle pattern එකට. ඒක තමයි tracer bottom කියන්නේ. අපි tracer top කියලා කලින් අඳුනගත්තා. ඒ වගේම මේක තමයි tracer bottom කියන්නේ. මේකේ wicks දෙකක් හෝ body දෙක සමාන වෙන. ඒ කියන්නේ ඇත්තටම කතා කරලා low දෙක සමාන වෙන්න ඕන මේකෙදි. එතකොට තමයි market එකක් up trend එකට movement එකක් ගන්න. ඉතින් ඊට පස්සේ අපි moon star කියන candle pattern එක පටන් ගන්නවා. ඉතින් ඒකෙත් ඔයාලට මේ වගේ පැහැදිලි රූපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයා මේව ඇඳලා කරලා ගත්තොත් ඔයාලට ටිකක් වැඩිපුර ඔළුවට යන ගතියක් එනවා. ඒක නිසා මේවා ඔළුවේ තියාගන්න. නැත්තම් මම PDF එක දුන්නා print out එකක් හරි අරගෙන ඔයාලා මේවා ළඟ තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ pattern ටික ඔළුවට එනකොට trade එකක් ගන්න ලේසි වෙනවා. ඊට පස්සේ අර අපේ bearish candle pattern වගේම bullish candle pattern එකෙත් මම තෝරගත්ත pattern තුනක් තියෙනවා පස්සට. ඒක තමයි 3 river morning star කියන එක සහ bullish 3 inside up කියන එක සහ 3 white side shoulder කියන එක. ඉතින් මේකෙදිත් market එක
bearish එන මාකට් එකක් bullish වෙන්න තමයි මේ candlestick pattern භාවිතා කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ bullish candlestick pattern ටිකක් දැන් හොඳට අවබෝධයක් එන්න ඇති කියලා. එහෙම අවබෝධයක් එකපාරටම ආපු නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට වීඩියෝ එක පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා හෝ ඩවුන්ලෝඩ් කරලා මේකේ pattern ටික ඇඳලා කරගත්තාට පස්සේ මම හිතනවා ඔයාලට හොඳට මේක ඔලුවට යයි කියලා. ඉතින් අපි bullish candle pattern පාඩමෙන් අදට නවත්තනවා. ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.